ෆ්‍රී ඩොමේන් එකක් ගන්න පුළුවන් කියලා ඔයා දැනගෙන හිටියද? සල්ලි වියදම් නොකර සයිට් එකක් ලයිව් දාන්න බලන් ඉන්න ඔයාට මෙන්න සුපිරිම චාන්ස් එක. අපි බලමු ශ්‍රී ලංකා හොස්ටින් එකත් එක්ක කොහොමද මේ සබ් ඩොමේන් එක ඔයාගේ ප්‍රොජෙක්ට් එකට එහෙම නැත්නම් වෙබ්සයිට් එකට ඇප්ලයි කරගන්නේ කියලා. හරි. දැන් අපි බලමු මේ ශ්‍රී ලංකා හොස්ටින් අපි ලබා දෙන ෆ්‍රී සබ් ඩොමේන් එක කොහොමද ඔයාලා ඔයාලගේ ප්‍රොජෙක්ට් එකට යූස් කරන්නේ කියලා. මුලින්ම Google එකට ගිහිල්ලා ශ්‍රී ලංකා හොස්ටින් කියලා සර්ච් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට එන පළවෙනි රිසල්ට් එකෙන් අපේ සයිට් එකට ඔයාට යන්න පුළුවන්. සයිට් එකට ගියාම ඔයගොල්ලෝ නෝමල් වෙබ් හොස්ටින් එකක් බයි කරන්න යන්න මෙන්න මේ මම මෙතන ස්මෝල් බිස්නස් එක සිලෙක්ට් කරගන්නවා. එතන ස්මෝල් බිස්නස් 512 කියන පැකේජ් එක මම සිලෙක්ට් කරගත්තොත් මට මෙන්න මෙතන පෙන්නනවා use free temporary domain Sri Lanka hosting කියලා. මෙන්න මේ ඔප්ෂන් එක සිලෙක්ට් කරලා මෙතන ඔයාගේ ඩොමේන් එකට එන්න ඕනි ඩොමේන් නේම් එක එන්ටර් කරගන්නවා. එතකොට ඔයාගේ ඩොමේන් එක එන්නේ chaturanga.slhosted.lk කියලා. මම මෙන්න මෙතන මේක චෙක් කරගත්තම කාට් එක ඉස්සරහට යනවා. එතකොට මෙන්න මෙතනින් මම කන්ටිනියු දුන්න ගමන් මෙන්න මේ විදිහට ඔයාට අපේ ෆ්‍රී ඩොමේන් එක ඔයාගේ ප්‍රොජෙක්ට් එකට යූස් කරගැනීමේ හැකියාව තියෙනවා. මේ විදිහට තමයි අපේ ශ්‍රී ලංකා හොස්ටින් එකෙන් ලබා දෙන ෆ්‍රී සබ් ඩොමේන් එක ඔයාගේ ප්‍රොජෙක්ට් එකට ඇප්ලයි කරගන්නේ. අන්න ඒ විදිහට තමයි අපේ මේ සබ් ඩොමේන් එක ඔයාට ලබා ගැනීමේ හැකියාව තියෙන්නේ. දැන් ඉතින් ඩොමේන් එකක් නෑ කියලා ඔයා හදපු වෙබ්සයිට් එක ලයිව් නොදා ඉන්න හේතුවක් නෑ. අදම යන්න ශ්‍රී ලංකා හොස්ටින් එකට ඔයාගේ සබ් ඩොමේන් එක මේ දැන්ම ක්ලේම් කරගන්න.